ඕගොල්ලන්ට සහෝදර අර අපේ අර මේ සහෝදරයා කියනවා වගේ ඕකට පැතු වෙනස හම්බ වෙයි. ඔයගොල්ලෝ සතුටුවෙන් ඉන්න පුළුවන්. ඒ ඇයි ඉන්ධන බිල ගණන් යනවා. බඩු මුට්ටු ගණන් යනවා. එතකොට කිරි ගණන් යනවා, බිස්කට් ගණන් යනවා, ඈ මේ මොනවද ලයිට් බිල් ගණන්, විදුලි බිල ගණන්. හරිද? ඒවට බදු ගහනවා. එතකොට වාහන ගන්න බෑ මිනිස්සුන්ට, වාහන වලට බදු ගහනවා, ටැක්ස්. එතකොට වාහනේ ඉන්න බොඩක වාහන හීන දුප්පත් මිනිස්සුන්ගෙන් අර වාහන හීන සීන බොඳ කරලා තියෙන්නේ. අන්න ඒකයි. ඔය නාමල්ටත් බෑ, නාමලුත් කියන්නේ ඔය වාහන හීන බොඳ වුණාට කියන නාමල්ටත් බෑ මේ රට ගොඩ ගන්න කවදාද සඩිත් තමයි. සඩිත් එන එක එනවා. හරිද? එදාට අපි ඔය මාළේ මාවත් එක්ක බලාගමු. හරිද? මාළේ මාවත් එක්ක එදාට බලාගමු. මේ එදාට මාළේ මාව බලාගනි මේ සඩිත්ලගේ පක්ෂ අය. අනිත් එක ඔයගොල්ලෝ හොඳට හිතන්න සඩිත්ගේ වටේ ඉන්න හොඳ මලකඩු සෙට් එකක්. තේරෙනවද? ඔය බේස් තියෙන මුජිබුරුයි මරික්කාරුයි තමයි ඉන්නේ. ඒ අර අනිත් කට්ටිය හොඳයි. හරිද? අවුලක් නෑ. හොඳ මොලකාරු සෙට් එකක් ඉන්නේ. ඔයගොල්ලෝ සඩිත්ට විශ්වාස කරන්නේ සඩිත්ට දෙන්න ඡන්දය ඔයගොල්ලෝ දෙන්නේ මේ හොරුන්ට මංකොල්ල කන ටක්කඩින්ට ඔයගොල්ලෝ ඡන්දෙ දෙන්නේ. හැමදාම දුන්නේ එක්ක පොහොට්ටුවට ඈ මොකද්ද මේ පොහොට්ටුව නැත්තම් මේ දැන් ඕන් දැන් මේ අරකත් මං හිතනවා ඒකත් නෑ කියලා නිදහස් පක්ෂේ එනවලු දැන් ඒකත් හරි. ඒක චාමරයි කියනවා ඒකත් දිනයිලු. හැබැයි එහෙම දිනුවොත් හොඳයි. මේ මාලිමාව කියන්නේ එච්චර හොඳ ආණ්ඩුවක් නෙමෙයි යාළුවනේ. මුන් විශ්වාස කරන්න එපා. ඔයගොල්ලෝ මුන් විශ්වාස කරොත් ඔයගොල්ලන්ට වෙන්නේ මේ ආය අමාරු වෙන්න. ඔයගොල්ලෝ ඒකට ලෑස්ති වෙන්න එපා. මේ ආණ්ඩුව ගෙදර යවන්න ලෑස්ති වෙන්න. දැන් සෙමත් වැඩි වෙනවා යාළුවනේ. ලෙඩත් වැඩි මේ ආණ්ඩුවේ තානකල්කම කියන්නේ අපේ ලෙඩත් වැඩි වෙලා මිනිස්සු මැරෙන්න පටන් ගන්නවා. මේ කවදා වෙච්ච දේවල් යාළුවනේ. දැන් කොළඹ මේ ගංගොඩ මේ කවදා වෙච්ච දේවල් මේවා ඈ. දැන් ඕගොල්ලන්ට ඕන වෙනස මේකද? ඕගොල්ලන්ට ඕන මේ ඕගොල්ලන්ට මේ වෙනසද ඕනේ? ඕගොල්ලන්ට මේකද ඕනේ? ඔයගොල්ලෝ මේ අකාල විනාශ වෙන්න, අකාල මැරෙන්න ඔයගොල්ලන්ට මෙහෙමද ආස? ඔයගොල්ලන්ට මෙහෙමද කැමති? දැන් ගෑස් ගණන් ගියාම කෙටි කෑම ගණන් එනවා ඈ. දැන් ගෑස් ගණන් ගිහලා ඕන් අර අසේල මම කියන වගේ ගණන් යනවා තමයි කෙටි කෑම. මේ එතකොට බස් ගාස්තු ගණන් වැඩි වුණා ඉන්ධන ගණන් ගියාම මේකවත් දන්නේ නැද්ද? ත්‍රීවීල් ගාස්තු ගණන් යනවා ඒකවත් දන්නේ නැද්ද ඈ? ඔයගොල්ලෝ ඔච්චර මෝඩයද මේ රටේ නෙමෙයිද ඔයගොල්ලෝ ජීවත් වෙන්නේ ඈ? ඔයගොල්ලෝ මේ රටේ ජීවත් වෙනවා ඔය හැමදේම දැනගෙන ඉන්න ඕන. අත්‍යවශ්‍ය භාණ්ඩ ගණන් එළවලු ගණන් මොකද්ද අඩු? එළවලු මේ ලාභ නෑනේ. හැමදේම ගණන්නේ. එළවලු හැමදේම ගණන්. මුන්ට මේ ලොන්තෙයින්ට ලොන්ත ආණ්ඩුවට ගන්න පුළුවන් පුකන් නෑ යාළුවනේ. ඔය මාළමාව කඩට කුඩු පට්ටම් වෙනවා. එච්චර මං දන්නේ. මුන්ට මේ එන්න දෙන්න එපා.